අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ during for සහ while කියන මෙන්න මේ prepositions තුන කොහොමද අපි ඉංග්‍රීසි වලින් කතා කරනකොට වාක්‍යවල හරියට භාවිතා කරන්නේ. ඔන්න ඔය කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේ කියන දේවල් ටික හරියට මතක තියාගන්න. එතකොට මේ during for සහ මෙන්න මේ while කියන මෙන්න මේ prepositions තුන වාක්‍යවල කටට හරියට භාවිතා කරන්න පුළුවන්. බලමු අපි මේකේ මේ තියෙන එක්සර්සයිසස් අනුව අපි බලමු කොහොමද මේ තුන හරියට භාවිතා කරන්න කියලා. දැන්ටත් මම during සම්බන්ධයෙන් for කියන ප්‍රොපෝෂන් එක සම්බන්ධයෙන් සහ while කියන ප්‍රොපෝෂන් එක සම්බන්ධයෙන් පාඩම් කරලා තියෙනවා. ඒවා මගේ YouTube channel එකේ තියෙනවා. මේ මගේ channel එකට ගිහලා search කරලා බලන්න. එතකොට පාඩම් ටික හම්බ වෙනවා. නමුත් මේකේ මම කතා කරන්න හදන්නේ මේ තුනේම තියෙන වෙනස්කම් ටික එකට ඔය කට්ටියට කියලා දෙන්න. එතකොට මේ ප්‍රොපොසිෂන්ස් තුනම ගැන ඔය කට්ටියට හොඳ අවබෝධයක් ලැබෙනවා. බලන්න මේකේ වාක්‍ය තුන භාවිතා මේ වචන තුන භාවිතා කරන්න. during කියන එක සාමාන්‍යයෙන් ගත්ත ගමන් ඒකේ තේරුම වෙන්නේ යම්කිසි දෙයක් අතරතුර කියන එකනේ. right? during කියන වචනේ තේරුම වෙන්නේ යම්කිසි දෙයක් අතරතුර කියන එක. දැන් for කියන වචනේ ගත්තොත් එම යම්කිසි දෙයක් සඳහා කියන එක. නැත්තම් යම්කිසි කාලයක් තිස්සේ කියන එක තමයි ඔය for කියන වචනේ අදහස වෙන්නේ. while කියන වචනේත් අදහස වෙන්නේ යම්කිසි දෙයක් යම්කිසි කාර්යයක් අතරතුර කියන එක තමයි while කියන වචනේ තේරුම වෙන්නේ. සිංහල තේරුම එකයි වෙන්නේ. නමුත් වාක්‍යවල භාවිතා කරනකොට ඒ භාවිතා කරන ආකාරය වෙනස් වෙනවා. බලන්න පළවෙනි වාක්‍යය. I used to live in Berlin. මම බර්ලින් වල තමයි ජීවත් වුණේ. I used to live in Berlin. එතන මේ used to කියන එක සාමාන්‍යයෙන් අපි භාවිතා කරනවා යමක් කරන්න පුරුදු වෙලා හිටියා කියලා අපිට කියන්න අවශ්‍ය නම් අන්න ඒ අවස්ථාව සඳහා used to කියන එක භාවිතා කරනවා. එතන I used to live in Berlin කියනවා මම බර්ලින් වල ඉස්සර ජීවත් වුණා. right? මම එහෙ තමයි ජීවත් වෙලා හිටියේ. I lived there මම මෙහි ජීවත් වුණා ස්පේස් එකක් 5 years. 5 years කියලා මෙතන මේ සඳහන් කරලා තියෙන්නේ අවුරුදු 5ක කාලයක් සඳහා 5 years. ඒතර අවුරුදු 5ක කාලයක් සඳහා කියලා කියවුවොත් එම අනිවාර්යයෙන් මෙතනට භාවිතා වෙන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි for කියන ප්‍රොපොසිෂන් එක. ඇයි? කොපමණ කාලයක්ද අපි යමක් කළේ කියලා අපි සඳහන් කරනවා නම් අනිවාර්යෙන් එතනට අපි භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි මෙන්න මේ for කියන ප්‍රොපොසිෂන් එක. එහෙනම් I lived there for 5 years. එහෙනම් මෙතනින් මතක තියාගන්න අපි කාලේ කොපමණ කාලයක්ද කියලා නම් අපි කතා කරන්නේ. එහෙනම් අපි අනිවාර්යයෙන් මෙතන භාවිතා කරන්න ඕනේ ප්‍රොපොසිෂන් එක තමයි for කියන ප්‍රොපොසිෂන් එක. බලමු ඊළඟ වාක්‍යය. One of the runners fell space එකක් the race but managed to get up and continue. හරි. දැන් මේක අපි මතක තියාගන්න ඕන දේ තමයි දැන් අපි බලන්නේ මේ ස්පේස් එකට මොකක්ද දෙන්න ඕන වචන කියන එකනේ. එතන මේ කාලය කොපමණ කාලයක්ද කියලා තියෙනවනේ අපි for කියන ප්‍රොපොසිෂන් එක භාවිතා කරන්නේ. දැන් මෙතන මේ තියෙන්නේ කොපමණ කාලයක්ද කියන එක නෙමෙයි. එහෙනම් මේ for කියන ප්‍රොපොසිෂන් එක භාවිතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. එහෙනම් අපි එක්ක during එහෙම නැත්නම් while කියන වචන දෙක එකක් තමයි අපි භාවිතා කරන්න ඕනේ. දැන් අපි මෙතන මේ තියෙන්නේ the race කියලා. මේ ස්පේස් එකකින් පස්සේ තියෙන the race කියලා. the race කියලා ගත්තොත් එම ඒක noun එකක්. sentence එකක් නෙමෙයි. හරි? මේ ස්පේස් එකකින් පස්සේ තියෙන්නේ noun එකක්. ඒතර මෙහෙම අදහසක් මේ වගේ වාක්‍යයක් තියෙනකොට ස්පේස් එකකින් පස්සේ තියෙන්නේ කියන්නේ noun එක නම් මෙතන අතරතුර කියන තේරුම අපිට දෙන්න තියෙන්නේ. අතරතුර කියන තේරුම දෙන්න තියෙනවා නම් වාට මේ while හෝ during කියන වචනකින් පස්සේ noun එකක් නම් එන්නේ. හරි අතරතුර කියලා කිව්වට පස්සේ එන්නේ noun එකක් නම් අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕනේ during කියන වචනේ. හරිද? during කියන ප්‍රොපොසිෂන් එක තමයි එතනට භාවිතා වෙන්න ඕනේ. හේතුව තමයි during කියන එකෙන් පස්සේ තියෙන්නේ noun එකක්. One of the runners fell during the race but managed to get up and continue. කාට හරි පැටලිල්ලක් ඇති වෙන්න පුළුවන් දැන් මේ but managed to get up and continue කියන එක සම්පූර්ණ වාක්‍යයක් නේද කියලා. නෑ සම්පූර්ණ වාක්‍යයක් නෙමෙයි. දැන් මේකේ subject එකක් නෑනේ. subject එකක් නෑ. but managed to get up and continue. subject එකක් නෑ කියන්නේ ඒක සම්පූර්ණ වාක්‍යයක් වෙන්නේ නෑ. එහෙනම් සම්පූර්ණ වාක්‍යයක් නැත්නම් අපි අනිවාර්යෙන් අතරතුර කියන අදහස දෙනකොට during කියන වචනේ තමයි භාවිතා කරන්න ඕනේ. අපි බලමු ඊළඟ වාක්‍යය. Nobody came to see me space එකක් I was in hospital. හරි. I was in hospital කියලා කිව්වොත් එහෙම මේක I was in hospital කියලා කිව්වොත් එහෙම
I කියන්නේ subject එක, was කියන්නේ be verb එක, in hospital කියලා කියන්නේ complement එක. ඒතර මේක සම්පූර්ණ sentence එකක්. ඒතර මම රෝහලේ ඉන්න අතරතුර කවුරුත් මාව බලන්න ආවේ නැහැ. ඒතර රෝහලේ ඉන්න අතරතුර කියලා කිව්වොත් මේක සම්පූර්ණ වාක්‍යයක්. ඒක සම්පූර්ණ වාක්‍යයක් එනකොට එතන නම් අපි අතරතුර කියන තේරුම ලබා දෙන්න ඕනි. එහෙනම් අපි අනිවාර්යෙන් භාවිතා කරන්න ඕනි preposition එක තමයි while. Nobody came to see me while I was in hospital. මම hospital එකේ ඉන්නකොට කවුරුත් මාව බලන්න ආවේ නැහැ. එහෙනම් ඔකට වෙනස පැහැදිලිවම තේරෙනවා ඇති. for කියන එක අපි භාවිතා කරන්නේ කාලය කොපමණ කාලයක්ද කියලා සඳහන් කරනවා නම් එතනට අපි for කියන වචනේ භාවිතා කරනවා. අතරතුර කියලා කියද්දී අපිට අතරතුර කියන වචනයෙන් පස්සේ එන්නේ නාම පදයක් නම් noun එකක් නම් අපි during කියන වචනේ දානවා. අතරතුර කියන තේරුමෙන් පස්සේ එන්නේ සම්පූර්ණ වාක්‍යයක් නම් අපි අනිවාර්යෙන් while කියන වචනේ දානවා. ඔන්න ඔය නීතිය මතක තියාගත්තා නම් මේ for, during සහ while කියන මෙන්න මේ වචන තුන හරියටම වාක්‍යවල භාවිතා කරන්න පුළුවන්. දැන් මේකේ ඉතිරි එක්සර්සයිසස් ටික මම කියලා දෙන්න කලින් වීඩියෝ එක පෝස්ට් කරලා ඔකට බලන්න. ඔකට මේ නීති අනුව මේ ඉතිරි ස්පේසස් වලට වචන ඔකට කියන්න පුළුවන්ද කියලා, හරි උත්තරේ කියන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ වීඩියෝ එක ආපහු රිසියුම් කරලා බලන්න ඒ උත්තර ටික හරිද කියලා. බලමු අපි මේ ඊළඟ එක. Try to avoid traveling space එක the busy periods of the day. දවසේ කාර්යබහුල වෙලාවන් වල අතරතුර මේ ගමන් කිරීමෙන් වළකින්න බලන්න. avoid කියන්නේ යම් කිසි දෙයක් කිරීමෙන් වළකිලා බලන්න කියන එකනේ. ඒතර මේ ටික ඇවිල්ලා මේ the busy periods of the day කියලා ගත්තොත් එම ඒක noun එකක් නෙමෙයි. sorry ඒක sentence එකක් නෙමෙයි නේ. මේක sentence එකක් නෙමෙයි. the busy periods of the day කියලා කිව්වොත් මේක sentence එකක් නෙමෙයි. sentence එකක් නෙමෙයි නම් එහෙනම් අපි දන්නවා අතරතුර කියලා කියද්දි අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕන වචනේ තමයි during කියන එක. Try to avoid traveling during the busy periods of the day. ඊළඟ I was very tired. මට හුඟක් මහන්සි. I slept space එකක් 10 hours. 10 hours කියලා කිව්වොත් නම් මේ කාලේනේ. කොපමණ කාලයක්ද කියන එක. පැය 10ක්. කොපමණ කාලයක්ද? එහෙනම් කාලය කොපමණ ප්‍රමාණයක්ද කියලා දීලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපි එතනට භාවිතා කරන්න ඕනේ preposition එක තමයි for කියන preposition එක. I was very tired. I slept for 10 hours. මම පැය 10ක් නිදාගත්තා. ඊළඟ බලමු. Can you hold my bag space එකක් I try on this jacket. මම මේ ජැකට් එක දාලා බලනකම් try on කියලා කියන්නේ මම දාලා බලනවා කියන එක. ඇඳලා බලනවා කියන එක. ඇඳලා බලනකම් ඔයාලට මේ බෑග් එක පොඩ්ඩක් අල්ලගෙන ඉන්න පුළුවන්ද? Can you hold my bag? හරි. එතන මේ අතරතුර කියලා කියන තියෙන්නේ. ඒතර එතන මේ කොටස ඇවිල්ලා sentence එකක්නේ. I try on this jacket. I try on this jacket කියන එක sentence එකක්. sentence එකක් නම් අපි දන්නවා දැන් අතරතුර කියලා කියද්දි අනිවාර්යයෙන්ම අපිට භාවිතා කරන්න ඕනේ වචනේ තමයි while. Can you hold my bag while I try on this jacket? මම මේ ජැකට් එක මේ දාලා බලනකම් ඔයාලට මගේ බෑග් එක අල්ලන් ඉන්න පුළුවන්ද? right? උසගෙන ඉන්න පුළුවන්ද? ඊළඟ වාක්‍යය. I'm not sure when we will arrive. හරි. මට විශ්වාසයක් නැහැ කොයි වෙලේ අපි ඒවිද කියලා. But it will be sometime space එකක් the afternoon. ඒතර මෙතන මේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් හවස යම් කිසි වෙලාවක එනවා නේ. The afternoon කියලා කියන්නේ මේක sentence එකක් නෙමෙයිනේ නේ. sentence එකක් නෙමෙයි. sentence එකක් නෙමෙයි නම් අපි දන්නවා අතරතුර කියලා කියද්දි අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්න ඕනි preposition එක තමයි during කියන එක. during the afternoon. afternoon එක අතරතුර. ඊළඟ I wasn't well last week. මට ගිය සතියේ එච්චරම ඇඟට හරි නෑ. I hardly ate anything. මම කිසි දෙයක් කෑවේ නෑ වගේ. I hardly ate anything කියලා කියන්නේ I didn't eat anything කියලා කිව්වොත් මම කිසි දෙයක් කෑවේ නෑ. I hardly ate anything කියලා කිව්වොත් මම අර පොඩක් විතර කෑවා. මම සාමාන්‍යයෙන් බත් පිඟානක් කනවා නම් මේ සතියේ කාලා තියෙන කාලක්වත් කාලා නෑ. ඒතර hardly ate anything කියන එකේ අදහස ඒක තමයි. යමක් සම්පූර්ණයෙන්ම නොකර හිටියා කියන එක නෙමෙයි තේරුම. ඒ කරන ප්‍රමාණයෙන් 101ක් 2ක් විතර තමයි කරේ කියන එක තමයි ඔය hardly කියන වචන දැම්මොත් එහෙම අදහස එන්නේ. So I hardly ate anything space එක 3 days. දවස් 3ක් තිස්සේ. එතකොට කාලය නම් කොපමණ කාලයක්ද කියන නම් සඳහන් වෙන්නේ අපි දන්නවා අනිවාර්යයෙන්ම එතනට භාවිතා කරන්න ඕනි preposition එක තමයි for කියන preposition එක. I wasn't well last week. I hardly ate anything for 3 days. දවස් 3 තිස්සේ මම කිසිම දෙයක් කෑවේ නෑ වගේ තමයි හිටියේ. ඊළඟ
my phone rang space එකක් we were having dinner. හරි. අපි රාත්‍රී ආහාර ගනිමින් සිටිනකොට we were having dinner කියලා කිව්වොත් එම අපි රාත්‍රී ආහාර ගනිමින් සිටිනකොට right my phone rang මගේ ෆෝන් එක රින් වුණා. එතකොට යමක් තව දෙයක් වෙමින් තිබෙන අතරතුර කියලා කිව්වොත් එම අපි දන්නවා මේක sentence එකක් නම් මෙතන මේ තියෙන්නේ. එහෙනම් අනිවාර්යයෙන්ම මෙතනට එන්න ඕනි වචනේ තමයි while නේ. අපි ඉගෙන ගත්තා my phone rang while we were having dinner. අපි රාත්‍රී ආහාර ගනිමින් සිටින විට මගේ ෆෝන් එක රින් වුණා. බලමු අපි අන්තිම වාක්‍ය. Nobody knows how many people were killed. හරි. කවුරුත් දන්නේ නැහැ කොපමණ මිනිස්සු ප්‍රමාණයක් මරණද කියලා ස්පේස් එකක් the war. යුද්ධේ. ඒතර යුද්ධ කියලා කිව්වොත් එම මෙතන යුද්ධය අතරතුරදීනේ. එතකොට මෙතන මේ තියෙන්නේ සම්පූර්ණ the war කියලා කිව්වොත් එම sentence එකක් නෙමෙයි නේ. එක වචනයක් විතරයි නේ. එක noun එකක් විතරයි the war. noun එකක් විතරයි sentence එකක් නෙමෙයි. එහෙනම් අනිවාර්යෙන්ම අපිට මෙතනට දාන්න ඕනි preposition එක තමයි during කියන preposition එක. Nobody knows how many people were killed during the war. යුද්ධය අතරතුර කොපමණ ප්‍රමාණයක් මිනිස්සු මැරුණද කියලා කවුරුත් දන්නේ නැහැ. එහෙනම් මෙන්න මේ එක්සර්සයිස් එක තුලින් ඔකටට තේරෙන්නේ නැති කියලා හිතනවා. මෙන්න මේ for කියන වචනේ, during කියන වචනේ සහ while කියන වචනේ කොහොමද හරියට අපි වාක්‍යවල භාවිතා කරන්න කියලා. එතකොට මේ වීඩියෝ එකේ ලෙසන් එකේ මේ වචන තුනම ගැන කතා කරලා තිනවා. මගේ channel එකේ තියෙන අනිත් වීඩියෝස් ඒවල තියෙනවා during කියන වචනේ තනියෙන්, for කියන වචනේ තනියෙන් සහ while කියන වචනේ තනියෙන් ඒවා ගැන විස්තර කරලා තියෙනවා. ඉතින් ඔක්කොම බලලා මේකත් බැලුවොත් ඔකටට හොඳ අවබෝධයක් ලැබෙයි. මෙන්න මේ during, for සහ while කියන වචන කොහොමද වාක්‍යවල භාවිතා කරන්න කියලා. මේ උගන්නපු දේවල් හොඳට මතක තියාගන්න. ඒ උගන්නපු නීති ටික හරියට මතක තියාගන්න. ඒතකොට මේ වචන තුන හරියටම වාක්‍යවල භාවිතා කරන්න පුළුවන්. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමු වනතුරු මම සමු ගන්නවා. Bye for now.